Hi guys, ඉතින් සාදරයෙන් පිළිගන්නවා Mr. Sky Bro YouTube channel එකට. ඉතින් ඔයගොල්ලන්ට අද කියලා දෙන්න හදන්නේ Temu එකෙන් free orders 4ක් දාන විදිහ. ඉතින් බැංක් කාඩ් ඇඩ් කරන්න මොකුත් නෑ. ඉතින් දැන් අපි යන් අද අපි වීඩියෝ එකට. ඉතින් මුලින්ම ඔයගොල්ලෝ ඔයගොල්ලන්ගේ ෆෝන් එකේ Temu app එක නැත්තම් Temu app එක ඩවුන්ලෝඩ් කරගන්න Play Store එකෙන් හරි App Store එකෙන් හරි. ඉතින් ඒ විදිහට ඩවුන්ලෝඩ් කරගන්න. මම දැන් මගේ ෆෝන් එකේ දැනටමත් Temu app එක තියෙනවා. ඉතින් මං දැන් මගේ Temu app එක ඕපන් කරගන්න. ඉතින් මම මේ විදිහට මගේ Temu app එක ඕපන් කරගන්නවා. Temu app එක ඕපන් කරගෙන මෙන්න මෙතන මේ යට තියෙන sign in කියන බටන් එක උඩ එක සැරයක් ක්ලික් කරගන්න. ඊට පස්සේ මෙන්න මෙතන යට තියෙනවා register and register or sign in with account කියලා. ඉතින් එන්නේ උඩ එක සැරයක් ක්ලික් කරගෙන ඊට පස්සේ මෙන්න මෙතන උඩ තියෙන continue with Google කියන බටන් එක උඩ එක සැරයක් ක්ලික් කරගන්න. ඉතින් ඒ උඩ ක්ලික් කරගෙන මෙන්න මේ මැසේජ් එකක් ආවොත් ඔයගොල්ලෝ ඒක කන්ටිනියු කරගන්න. ඊට පස්සේ ඔයගොල්ලන්ව රීඩිරෙක්ට් වෙනවා Google එකේ ඔයගොල්ලන්ගේ ඇකවුන්ට්ස් ඉන්න තැනට. ඉතින් මෙතනින් ඔයගොල්ලෝ අලුතෙන් ඇකවුන්ට් එකක් හදලා ඒ ඇකවුන්ට් එකෙන් ලොග් වෙලා නැත්තම් ලොග් වෙන්න නැත්තම් ඔයගොල්ලෝ වෙන ඇකවුන්ට් එකක් හදාගන්න ඕනේ. ඒකට මේ යට තියෙන එක පාවිච්චි කරලා ඒ ඇකවුන්ට් එක හදාගන්න. ඉතින් මං ගාව දැනටමත් ඇකවුන්ට් එකක් තියෙන හින්දා මං ඒ ඇකවුන්ට් එකෙන් ලොග් වෙනවා. ඉතින් මං මේ විදිහට ගිහින් මගේ තිබ්බ මං අලුතෙන් හදාගත්ත ඇකවුන්ට් එකට මම ලොග් වෙනවා. ඊට පස්සේ මම ඔයගොල්ලන්ට ඩිස්ක්‍රිප්ෂන් එකේ වගේම පළවෙනි පින් කමෙන්ට් එකේ ලින්ක් එකක් දාලා තියන්නේ. ලින්ක් එකෙන් ගිහින් මෙන්න මේ වෙබ්සයිට් මේ Temu app එකේ ඔෆර් එක තියෙන තැනට ඔයගොල්ලන්ට එන්න පුළුවන්. ඉතින් ඔයගොල්ලෝ හැමෝම පල්ලෙහා තියෙනවා ලින්ක් එක. ඉතින් ක්ලික් කරලා එන්න. ඊට පස්සේ මෙන්න මේ වගේ ස්පිනින් වීල් එකක් එනවා ඔයගොල්ලන්ට ඇනිමේෂන් එක ඉවර වෙලා. ඊට පස්සේ ඒක ඔයගොල්ලෝ ස්පින් කරගන්න ඕනේ මේ රතු පාට බටන් එක ක්ලික් කරලා. ඊට පස්සේ මෙන්න මේ විදිහට ඔයගොල්ලන්ට සීයට සීයක් ඔෆ් කියලා ඔයගොල්ලන්ට ස්පින් වීල් එක කරකිලා ඉවර පස්සේ එනවා. ඊට පස්සේ මෙන්න මේ විදිහට ඇනිමේෂන් ටිකක් එක්ක ඔයගොල්ලන්ට ඔයගොල්ලන්ගේ ගිෆ්ට් ටික තෝරගන්න පුළුවන්. ඉතින් මෙන්න මෙතනින් ඔයගොල්ලෝ මේ මැද තියෙන එක තෝරන්න. මැද තියෙන එක ඕනේ නෑ, ඕන එකක් තෝරගත්ත හැකි. ඒගොල්ලෝ දෙනවා අපිට ගිෆ්ට් 4 අනිවාර්යෙන්. ඉතින් මම මැද තියෙන එක තෝරගත්තා. ඊට පස්සේ මට ගිෆ්ට් 4ක් හම්බුණා. ඊට පස්සේ මෙන්න මේ විදිහට ඔයගොල්ලන්ට ඔක්කොම ෆ්‍රී කියලා දාලා තියෙනවා. ඉතින් මම මේ විදිහට අයිටම් 4ක් සිලෙක්ට් කරගන්නවා. ඉතින් මම මුලින්ම මෙන්න මේ විදිහට අයිටම් එකක් උඩ එක සැරයක් ක්ලික් කරගෙන ඊට පස්සේ අයිටම් එක තෝරලා යට තිබ්බ ක්ලික් බටන් එක ක්ලික් කරනවා. ඊට පස්සේ දෙවෙනි ඕඩර් එකත් මම මේ විදිහටම දාගන්නවා. මම වීඩියෝ එක පොඩ්ඩක් ඔයගොල්ලන් ස්පීඩ් කරලා පෙන්නන්නම්. මොකද නැත්තම් මේ වීඩියෝ එකේ ලෙන්ත් එක පොඩ්ඩක් දිග වෙනවා. ඉතින් මේ විදිහට මම තුන්වෙනි අයිටම් එක තෝරගත්තා. ඊට පස්සේ ඔයගොල්ලෝ හතරවෙනි අයිටම් එක තෝරගන්නකොට ඒ ඔයගොල්ලෝ තෝරගත්ත ගමන් මෙතන කන්ටිනියු වෙනවා. නැත්තම් ඔයගොල්ලෝ කන්ෆර්ම් කියන බටන් එක දෙක සැරයක් ක්ලික් කරන්න. ඊට පස්සේ මෙන්න මේ විදිහට ඇනිමේෂන් එකක් එක්ක ඔයගොල්ලන්ගේ එනර්ජි එකතු කරගන්න තැනට එනවා. ඉතින් මේ විදිහට ඔයගොල්ලන්ට ඒගොල්ලෝ එනර්ජි දෙනවා. තුන්සිය අනූ නමයක් වෙනකම් මේගොල්ලෝ ඔයගොල්ලන්ට එනර්ජි දෙනවා. ඉතින් මේ විදිහට ඇනිමේෂන් වලින් ඒගොල්ලෝ එහෙම දීලා ඔයගොල්ලන්ට මේ කලෙක්ට් කරගන්න තියෙන මෙන්න මේ විදිහට එනර්ජි හම්බුනාට පස්සේ මේ 100ක් හම්බුනාද? හම්බුනාට පස්සේ මෙන්න මේ විදිහට මේ පල්ලෙහා තියෙන pick the gift කියලා, collect the gift කියලා එන්නේ බටන් එක උඩ එක සැරයක් ක්ලික් කරගන්න විතරයි තියෙන්නේ. එතකොට ඔයගොල්ලන් මේක කලෙක්ට් වෙනවා. ඉතින් ඊට පස්සේ මෙන්න මෙතන මැසේජ් එකක් ආවා, ඒක කන්ෆර්ම් කරගන්න අනිවාර්යෙන්. තප්පර 3 වලට කලින් කන්ෆර්ම් කරගන්න. ඊට පස්සේ මෙන්න මේ විදිහට තව 50ක් එකතු වෙලා මගේ තව ගිෆ්ට් එකක් ෆිල් වුණා. ඊට පස්සේ මගේ අන්තිම එක තමයි තියෙන්නේ. මෙන්න මේ විදිහට තව අන්තිම ඕඩර් එකත් මම මේ විදිහට එනර්ජි එකතු කරගෙන ගන්නවා. ඉතින් එන හැම බටන් එකක් ඒගොල්ලෝ ක්ලික් කරන්න කියන හැම බටන් එකක්ම ඔයගොල්ලෝ ක්ලික් කරගන්න. ඊට පස්සේ මෙන්න මේ විදිහට ඔයගොල්ලන්ට ෂෙයා කරන්න එනවා ලින්ක් එක. ඊට පස්සේ මෙතන කොපි ලින්ක් කියන එක උඩ එක සැරයක් ක්ලික් කරගන්න. ඊට පස්සේ මෙන්න මේ විදිහට මැසේජ් එකක් ඔයාලා පොප් අප් වෙනවා. මේකෙන් send now කියන එක ක්ලික් කරන්න. ඔයගොල්ලෝ දැන්ම සෙන්ඩ් කරන්න ඕනේ නෑ. ඊට පස්සේ මෙන්න මේ විදිහට ඒක ක්ලික් කරගත්ත ගමන් ඔයගොල්ලන්ට එනර්ජි 20ක් හම්බ වෙනවා. 20 දැන් 40ක් වුණා. අන්න මේ විදිහට ඔයගොල්ලන්ට එනර්ජි එකතු කරගන්න පුළුවන්. ඉතින් තව මේකේ එනර්ජි හම්බ වෙනවා අපිට. ඉතින් මේක ආයෙ ඔයගොල්ලන්ට කරන්න තියෙන්නේ කොපි ලින්ක් කියන එක සැරයක් ක්ලික් කරලා ඊට පස්සේ send now කියන එක ක්ලික් කරන්න විතරයි. ඊට පස්සේ මෙන්න මෙතන එන ක්ලේම් කියලා බටන් එකක් ඒක ක්ලික් කරගන්න. ඒකත් ක්ලික් කරගත්ත පස්සේ ඔයගොල්ලන්ට 90%ක්ම පිරෙනවා. ඉතින් ඔයගොල්ලන්ට තව එනර්ජි 10යි ඕනේ. ඒකත් ඔයගොල්ලන් පහක් ආයි දෙනවා ඒගොල්ලෝ. ඊට පස්සේ ආයි මෙතන කොපි ලින්ක් කියන එක ක්ලික් කරා. ඊට පස්සේ මෙන්න මෙතන තියෙන send now කියන එක ක්ලික් කරන්න තියෙනවා. ඊට පස්සේ මෙන්න මේ ක්ලේම් කියන බටන් එක උඩ එක සැරයක් ක්ලික් කරගෙන ඉස්සරහට යන්න. ඒකට තව පහක් අඩු වෙනවා. ඊට පස්සේ තව ඔයගොල්ලන්ට හතරක් අඩු කරලා දෙනවා ඒගොල්ලෝ. මෙන්න මේ විදිහට ඇනිමේෂන් එකක් එක්ක invite and take කියන එක උඩ එක සැරයක් ක්ලික් කරගන්න. ඉතින් මෙන්න මේ විදිහට ඔයගොල්ලන්ට 99ම පිරෙනවා. ඉතින් ඔයගොල්ලෝ පළවෙනියන්ම ඉන්වයිට් කරන්නේ අලුතෙන්ම ඇකවුන්ට් එකක් හදාගත්ත කෙනෙක්ට නම් ඔයගොල්ලන්ගේ පළවෙනි ඉන්වයිට් එකෙන්ම අපේ එක එනර්ජි එකයිනේ පිරෙන්න තියෙන අන්න ඒ එනර්ජි එක පිරෙනවා. ඉතින් මේ විදිහට ඔයගොල්ලන්ට ලින්ක් ෂෙයා කරන්න කට්ටිය නැත්තම් මං පල්ලෙහා ඩිස්ක්‍රිප්ෂන් එකේ WhatsApp group කියලා ලින්ක් එකක් දාලා තියෙනවා. අන්න ඒ ලින්ක් එකෙන් ඇවිල්ලා ඔයගොල්ලන්ට ඒ ගෲප් එකේ ඕන තරම් WhatsApp ඒ ගෲප් එකේ ෂෙයා කරන්න පුළුවන් මේ ලින්ක් ඕන තරම්. හැබැයි YouTube videos වල ලින්ක් දාන්න බැහැ. ඉතින් මං හිතනවා අද ගෙනාවු වීඩියෝ එක ඔයගොල්ලන්ට තේරෙන්නේ නැති කියලා. ඉතින් තේරෙන්න කොහේ තැනක් තියෙනවා නම් කමෙන්ට් එකක් විදියට පල්ලෙහාන් දාන්න, මං හැම කමෙන්ට් එකකම රිප්ලයි කරනවා. ඉතින් ඔයගොල්ලන්ට තව මොන හරි දැනගන්න දේවල් තියෙනවා නම් මේ ගැන ඒකත් කමෙන්ට් එකක් විදියට දාන්න. ඉතින් මේ වීඩියෝ එක හොඳයි කියලා හිතෙනවා නම් ලයික් එකක් අනිවාර්යෙන් දාන්න. ඉතින් මගේ චැනල් එකට එක්ක ඉස්සරහටම එකතු වෙලා ඉන්න සබ්ස්ක්‍රයිබ් කරලා බෙල් එක ඕල් දාලා තියාගන්න. එහෙනම් ඔයගොල්ලන්ට සුබ දවසක්..